හොඳයි. නැවතත් හයිටෙක් එක එකතු වෙච්ච ඔබ හැමෝටම අපි ස්තුතිවන්ත වෙන ගමන් අපි කතා කරමු අද. අපි කතා කරා පළවෙනි වීඩියෝ එකෙන් ට්‍රෙඩ්මිල් එක මොකක්ද මූලිකාංග මොනවාද කියලා. අපි දැන් කතා කරන්නේ කාලය අතිශය ට්‍රෙඩ්මිල් එක භාවිත කිරීමේදී අපිට ඇති වෙන්න පුළුවන් ප්‍රශ්න. මූලිකව මේ වසර කිහිපයක් භාවිත කරපු ට්‍රෙඩ්මිල් එකක් මේ දකින්න ලැබෙනවා. මේ ට්‍රෙඩ්මිල් එක ඔයගලන්ට පේනවා මේක ඇතුළට සත්තු මීයෝ වගේ දේවල් ගොඩක් වෙලාවට යන්න පුළුවන්. මේ දකින්න ලැබෙනවා මීයෝ වගේ ඇතුළට ගිහිල්ලා මේ සතුන් ගිහිල්ලා රැඳිලා තියෙන කොටස් මේ කොටස් රැඳිලා තිබෙන ගොඩක් වෙලාවට මේ පරිපත පද්ධතියට හානි සිදු වෙන්න පුළුවන්. ඊට අමතරව මේ සතුන් මේ බෙල්ට් එක මේ වගේ මේ සෙන්සර්ස් වගේ දේවල් වලට හානි වෙන්න පුළුවන්. සහ මේ ගොඩක් වෙලාවට මේ වයර්ස් අපිට ගොඩක් දකින්න ලැබෙන බොහොම ජනප්‍රියම ප්‍රශ්නයක් තමයි මේ වයර්ස් මියන් විසින් කාදමන අවස්ථා දකින්න ලැබෙනවා. ඊට අමතරව මේ පරිපත පද්ධතිය කාලයක් යනකොට දෝෂ සහිත වෙන අවස්ථා තියෙනවා. විශේෂයෙන්ම තරමක් වියදම් ගහගත් තත්ත්වයක් සහ මේ මෝටරේ ගොඩක් වෙලාවට දෝෂ සහගත වුණොත් ඉතා විශාල මුදලක් අය කර මේ අපිට වැය කරන්න සිද්ධ වෙනවා මේක නිවැරදි කරන්න. කුඩා මෝටරයක් වුණත් අපිට මේ දකින්න ලැබෙන ඉන්ක්ලයින් මෝටර් එක. මේ ඉන්ක්ලයින් මෝටර් එකෙන් කරන්නේ ගොඩක් වෙලාවට ට්‍රෙඩ්මිල් එකේ උස අඩු වැඩි කරන එක සහ ගොඩක් වෙන ප්‍රශ්නයක් තමයි අපිට දකින්න ලැබෙන ප්‍රශ්නයක් තමයි මේ ඉන්ක්ලයින් මෝටර් ගොඩක් වෙලාවට දෝෂ සහගත වෙනවා. ඒ වගේ වෙලාවට විශේෂිත කාර්මිකවලව අනිවාර්යෙන් අපි පරීක්ෂා කරගත යුතුයි. සහ විශේෂයෙන්ම අවධානය යොමු කරන්න ඕනේ මේ පරිපත පද්ධතිය වෙන දෝෂ නිවැරදි කිරීමට යෑමේදී විශේෂ දක්ෂ කාර්මික සහායක අනිවාර්යෙන් අපිට අවශ්‍ය වෙනවා. මූලිකවම අපිට මේ වගේ ෆියුස් එක ඔෆ් වෙලා තියෙන වගේ අවස්ථාවක් හෝ අපිට දකින්න ලැබෙනවා නම් මෙතන පවර් ලයිට් එක බාතු වෙන්නේ නැහැ කියලා අන්න ඒ වගේ තත්ත්වයකදී අපිට පුළුවන් අනිවාර්යෙන් ට්‍රෙඩ්මිල් එකේ තියෙන දෝෂ අපි කියන ෆස්ට් ලෙවල් ට්‍රබල් ෂූටින් කියලා මුල් අවස්ථාවේදීම අපිට විසඳ ගන්න පුළුවන්. සහ අපිට කාර්මිකයෙකුට දැනුම් දීම තුලින් ඒ වගේ ප්‍රශ්න දෝෂ අපිට निराකරණය කරගන්න පුළුවන්. කාලයක් තිස්සේ ට්‍රෙඩ්මිල් එක භාවිත කරනකොට එන ඊළඟ ගැටලුව තමයි මේ වගේ මේ ඩ්‍රයිවිං බෙල්ට් එක ගෙවීමකට ලක් වෙනවා. අපි කියනවා ඒක ඉතින් රළු ගතිය අඩු වෙනවා සහ ඒක අපිට පේනවා මේ පැල්ලම් මේ වගේ දේවල් තත්ත්වයක් ඇති වෙන්න පුළුවන්. මේ බෙල්ට් එකට යම්කිසි කාලයක් තියෙනවා. මේ බෙල්ට් එකේ කාලය ඉක්ුත් වුණාම මේ බෙල්ට් එක අපි කියනවා ස්ලිප් වෙන්න පටන් ගන්නවා. බෙල්ට් එක හරියට රන් වෙන්නේ නැහැ. සහ විශේෂයෙන් මතක තියාගන්න ඕනේ මේ බෙල්ට් එක මෙතනින් අපිට උස්සලා බෙල්ට් එක ඇතුළට දාන්න පුළුවන් අපිට තෙල්. මේ තෙල් යොදා ගැනීම තුළින් මේ බෙල්ට් එක සහ මෙහාට තියෙන ස්තරය අතර තියෙන ඝර්ෂණය අඩු වීමෙන් මේ බෙල්ට් එක වැඩි කාලයක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම අපි මුලින් කතා කරපු මෝටරේට තියෙන ඝර්ෂණය අඩු කරගන්න පුළුවන්. ඒ ඝර්ෂණයත් එක්ක අපේ ට්‍රෙඩ්මිල් එකේ කල්පැවැත්ම විශේෂයෙන් වැඩි කරගැනීමේ හැකියාවක් අපිට තියෙනවා. මේ තියෙන ට්‍රෙඩ්මිල් එකේ කන්ට්‍රෝල් පැනල් එක අපිට පේනවා මේ සේෆ්ටි කී එකක් තියෙනවා. සේෆ්ටි කී එක තියෙන්නේ විශේෂයෙන් සේෆ්ටි කී එක අපි පළඳගෙන ඉන්නකොට ට්‍රෙඩ්මිල් එක දුවන අවස්ථාවේ විශේෂයෙන් අපි වැටීමක් හෝ මොකක් හරි අපි විශ්වාසයක් සිදු වුණොත් මේ සේෆ්ටි කී ගැලීම තුලින් ට්‍රෙඩ්මිල් එක වහම නවත්වනවා. ඒ වගේම අපිට පේනවා ස්පීඩ් කන්ට්‍රෝල්, ඉන්ක්ලයින් ඒ වගේ දේවල් ට්‍රෙඩ්මිල් එක තුළ දකින්න පුළුවන්. ස්පීඩ් එක, කැලරීස්, බර්න් වෙන කැලරීස් ප්‍රමාණය, ඒ වගේම ඩිස්ටන්ස් එක, ස්පීඩ් එක සහ අපිට සමහර ට්‍රෙඩ්මිල් එක තුලින් මේ වගේ මෝඩ්ස් කීපයක් ලබා දෙන්න පුළුවන්. අපිට ට්‍රෙඩ්මිල් එකෙන් අපිට ඒක ප්‍රී ප්‍රෝග්‍රෑම් කරලා තියෙන මෝඩ්ස් කීපයක් අපිට පාවිච්චි කරන්න පුළුවන්. හැන්ඩල් එකේ ගොඩක් වෙලාවට මේ වගේ ස්පීඩ් කන්ට්‍රෝල් තියෙනවා ට්‍රෙඩ්මිල් එකේ දකුණු පැත්තේ හැන්ඩල් එකේ. ඒ වගේම වම් පැත්තේ අපිට දකින්න පුළුවන් වම් පැත්තේ තියෙනවා මෙන්න මේ වගේ ඉන්ක්ලයින් කන්ට්‍රෝලර්ස් අපිට පේනවා ට්‍රෙඩ්මිල් එකේ උඩ ඉහළ පහළ කන්ට්‍රෝල් කරගන්න හැකියාවක් තියෙනවා මේ ඉන්ක්ලයින් කන්ට්‍රෝලර්ස් වලින්. මේ වගේ ගොඩක් අලුත් තාක්ෂණෙත් එක්ක තියෙන දේවල් කතා කරන්න එකතු වෙන්න අපේ channel එකත් එක්ක hightech SL like කරන්න, subscribe කරන්න, දිගටම එකතු වෙන්න අලුත් දේවල් ඉගෙන ගමු.